Hello everyone. කොහොමද ඔයාලට? මම තමයි ඔයාලගේ ඉංග්‍රීසි ගුරුයා Mr. Pires. අද ඉඳලා දිගටම ඔයාලට සරලව ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය ඩයලොග්ස්. ඒ කියන්නේ දෙබස් කියලා දෙන්නයි මම හදන්නේ. ඒ හින්දා ඉංග්‍රීසි කතා කරන්න ආස හැමෝම අර පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා අපේ channel එකට එකතු වෙන්න. ඒ වගේම ඔයාලා අපේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, ඒ වගේ comment කරන්න අමතක කරන්න එපා. හොඳයි. එහෙනම් පටන් ගමු අද පාඩම. ඔයාගේ වයස කීයද? අපි බලමු ඉංග්‍රීසියෙන් කෙනෙක්ගේ වයස අහන්නේ කොහොමද කියලා. How old are you? ඔයාගේ වයස කීයද? How old are you? I'm 20 years old. මගේ වයස අවුරුදු 20යි. I'm 20 years old. එහෙම නැත්නම් මෙහෙම කිව්වත් හරි. මට 20යි. I'm 20. How old are you? I'm 20. ඔය ප්‍රශ්නෙම සමහර අය මෙහෙම අහන්නත් පුළුවන්. What's your age? හැබැයි ඒකටත් කලින් උත්තරෙම තමයි. I'm 20. What's your age? I'm 20. හරි. දැන් බලමු එහෙනම් වෙන කෙනෙකුගේ වයස අහන්නේ කොහොමද කියලා. ඔයාගේ අම්මගේ වයස කීයද? How old is your mother? එතකොට උත්තර දෙන්නේ මෙහෙමයි. She is 45 years old. ඇයට අවුරුදු 45යි. How old is your mother? She is 45 years old. ඔයාගේ සහෝදරයාගේ වයස කීයද? How old is your brother? He is 15 years old. ඔහුගේ වයස අවුරුදු 15යි. How old is your brother? He is 15 years old. අපි හිතමු එයාගේ නම රයන් කියලා. Ryan is 15 years old. හොඳයි. මේ විදිහට ලේසියෙන් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න දැන්මම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න. එහෙමනම් ඊළඟ පාඩමෙන් අපි හමු වෙමු. See you soon. Bye.